අයිබෝන් ආමකදලා ඉන්නේ SLG YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝයක් එක. ඔන්න එන Vivo හිතේ ශ්‍රී ලංකාවේ Vivo V21 එක රිලීස් කරනවා. ඉතින් Vivo V21 එහෙම නැත්නම් V series එක කියන අපි දන්නවා ශ්‍රී ලංකාවේ රිලීස් වෙන හොඳම Vivo smartphone series එක කියලා. අපි දන්නවා globally ගත්තම Vivo ලගේ එක එක series කිහිපයක්ම එනවා. නමුත් ශ්‍රී ලංකාවේදී ගොඩක්ම අපි අතර රිලීස් වෙන්නේ Vivo V series එක, Vivo S series එක, ඒ වගේම Vivo Y series එක මේ වගේ series කිහිපයක් තියෙනවා. කොහොම නමුත් මේකේ හොඳම series එක තමයි Vivo V21 එක අයිති වෙන Vivo V series එක. ඉතින් Vivo V21 එකේ තියෙන විශේෂත්වයක් තමයි මේක 5G. Vivo V21 5G කියලා තමයි මේ ස්මාර්ට්ෆෝන් එක කතා කරන්නේ. ඒ වගේ ස්පෙસિෆිකේෂන්ස් සහ ෆීචර්ස් අතරින් කතා කරන්න ගොඩක් දේවල් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඉන්ටරෙස්ටිං තවත් ෆැක්ට් එකක් කියන්නම් අපි අන්බොක්ස් කරන්න කලින්ම මේ ස්මාර්ට්ෆෝන් එකේ ලැබෙන RAM එක 8GB. හැබැයි ස්ටෝරේජ් එක පාවිච්චි කරලා මේක අපිට තව GB 3ක් එක්ස්ටෙන්ඩ් කරලා GB 11ක RAM එකක් අරගන්න පුළුවන්. කලින් අපි රිවිව් කරා V20 එක. මේ V20 එකට වඩා සෑහෙන ඉම්ප්‍රූව්මන්ට්ස් ප්‍රමාණයක් තියෙන සුපිරිම ඩිවයිස් එකක්. එහෙම නැත්නම් අපිට ශ්‍රී ලංකාවේදී අනිත් සීරීස් රිලීස් වෙන නැති නිසා අපිට කියන්න පුළුවන් Vivo ලගේ ශ්‍රී ලංකාවේ රිලීස් වෙන ෆ්ලැග්ෂිප්ම ඩිවයිස් එකක් විදිහට මේ ෆෝන් එක අපිට හඳුනගන්න පුළුවන්. ඉතින් අපි තවදුරටත් කතා කරනවා. ඊටද Vivo V21 එක අන්බොක්ස් කරලා මේක හැමදේම දන්න සිංහලෙන් කතා කරමු. වීඩියෝ ෂෙයා කරන්න නොතෙන් නේද දැනගන්න. ඒ වගේම පල්ලෙහාට උඩට subscribe button එක press කරොත් ඉස්සරහට වගේ ශ්‍රී ලංකාවේ රිලීස් වෙන ස්මාර්ට්ෆෝන්ස් අතර ගොඩක් දේවල් ගැන විස්තර SLG channel එක හරහා ඔයාලට දැනගන්න අවස්ථාවක් තියෙනවා. හරි තවදුරටත් කතා කරන්න මුලින්ම අන්බොක්ස් කරලා බලමු අපිට පැකේජ් එකේ මොන වගේ දේවල්ද ලැබෙන්නේ කියලා. මේ තියෙන Vivo V21 5G එක ෆෝන් එක අතර ගත්ත ගමන් නොටිස් වෙන පළවෙනිම දේ තමයි මේකේ තියෙන ඩිසයින් එක. ඉතින් මේකේ edges එහෙම නැත්නම් මේ වටේ තියෙන ෆ්‍රේම් එක ටිකක් පැතලි හැඩයක් අරගෙන තියෙනවා. මේක ඉතින් ස්මාර්ට්ෆෝන් එකක් අතර ගත්තට පස්සේ ටිකක් වෙනස් විදිහට තියෙනවා. මොකද මේකේ edge එක තාම පොඩි කර්ව් එකක් ගිහිල්ලා තියෙනවා. හැබැයි බේසිකලි මේ තියෙන වටේ තියෙන ෆ්‍රේම් එකම ටිකක් ෆ්ලැට් වගේ ලුක් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ ෆෝන් එක පහළ අපිට බලා ගන්න හැමෝම Type C charging port එක වටිනවා. ඒත් එක මයික්‍රොෆෝන් එක, SIM slot එක, ඒත් එක්කම ස්පීකර් ග්‍රිල්ස් බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ සයිඩ් එකේ අපිට power button එක බලා ගන්න හම්බෙනවා. power button එකේ අමුතු ටෙක්ස්චර් එකක් ගිහලා තියෙනවා. මේකත් එක්ක power button එක අඳුර ගන්න බාර දෙන ලේසි. ඊට උඩින් අපිට volume rockers ඒත් එක්කම ඉහළම අපිට මයික්‍රොෆෝන් එක බලා ගන්න හම්බෙනවා. noise cancellation මයික්‍රොෆෝන් එක. පසුපස ගත්තාම ඔයගලන්ට පෙරේදී මාර්ම ලස්සනයි. matte finish එකක් තියෙන. ඒ වගේම gradient color design එකක් අපිට බලා ගන්න හම්බෙනවා. ඔයගලන්ට පේන්නේ නැති ටිකක් red color එකකින් ඉඳගෙන pink yellow ඒ වගේම blue mix switch කලර් එකක් තමයි අපිට පසුපස බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම අපිට කැමරාස් තුනක් බලා ගන්න හම්බෙනවා. ඊට පල්ලෙහෙන් AI කැමරා කියලා සඳහන් වෙනවා. ඒතරම් ෆ්ලෑෂ් ලයිට් එක අපිට බලා ගන්න හම්බෙනවා. ඒ වගේ Vivo V21 හරහා අපිට 5G experience කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක 5G ස්මාර්ට්ෆෝන් එක. ඒක නිසා ඉදිරියේ ශ්‍රී ලංකාවේ 5G රිලීස් වුණාට පස්සේ ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව 5G SIM එකක් පාවිච්චි කරලා මේ ෆෝන් එක හරහා 5G ඉන්ටර්නෙට් experience කරන්න හැකියාව තියෙනවා. හොඳම දේ තමයි අපිට selfie videos වල අවස්ථාව තියෙනවා. video resolution එක 4K දක්වා ගෙනියන්න. ඒ කියන්නේ 4K selfie videos shoot කරන්න අපිට මේ ෆෝන් එකේ අවස්ථාව ලබා දීලා තියෙනවා. spec sheet එකේ විතර හරි ගාන කිව්වොත් මිලිමීටර් 7.29ක්. ඒ කියන්නේ සෙන්ටිමීටරයකට තරම් ගොඩක් පුංචි මේකේ ඝනකම. එහෙම නැත්නම් මහත ගොඩක් සිහින් විදිහට සකස් කරන. ඒ වගේ මේකේ weight එක බර සෑහෙන අඩුයි. ගොඩක් කරලා වෙනදපොලේ අනිත් තියෙන ස්මාර්ට්ෆෝන්ස් එක කම්පෙයාර් කරද්දී සෑහෙන බරින් අඩුයි. ඉතින් මේ හැමදාම එක්කම අපිට කියන්න පුළුවන් සෑහෙන හොඳ පෝටබල් විදිහට මේ ඩිවයිස් එක මේ පාර Vivo අතන සකස් කරලා තියෙනවා. ෆෝන් ඉදිරිපස් දිහා බැලුවම අපිට මුලින්ම නොටිස් වෙන දෙයක් තමයි මේකේ තියෙන කැමරා එක ඩියු ඩ්‍රොප් ඩිසයින් එකක් ඇතුලේ ඉන්නේ. ඉතින් මෙතන අපිට බලා ගන්න බඩ ඉහළ ටිකක් ලොකු ඉයර්පීස් එකක් තියෙනවා. ඉතින් ඊට පල්ලෙහෙන් තමයි අපිට බලා ගන්න අපිට ගොඩක් ඩියු ඩ්‍රොප් ඩිසයින් එක ගොඩම පුංචි. හැබැයි මේ පුංචි ඩියු ඩ්‍රොප් ඩිසයින් එක ඇතුළට එකතු කරලා තියෙනවා සෙල්ෆි කැමරා එක. මේ සෙල්ෆි කැමරා එක ඇතුළේ රියර් කැමරා හැමදේම මේ පාර ගොඩක් විශේෂයි. මොකද EIS නෙමෙයි OIS තමයි අපිට මේ පාර බලා ගන්න හම්බෙන්නේ. එහෙම නැත්නම් optical image stabilization. මේ EIS OIS කියන මම කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. මේ image stabilization ගත්තාම මේක software විදිහට කරන්න පුළුවන්. නමුත් අපි දන්නවා software විදිහට දේවල් කරද්දී මේක perfect නෑ කියලා. හැබැයි optical විදිහට අපිට දෙයක් කරන්න පුළුවන්. උදාහරණයකට විදිහට zoom කරද්දී උනත් මේක අපි කැමරාස් වල පාවිච්චි කරද්දී අපි optical zoom කියලා කියනවා. මේ optical zoom එක හරහා අපි zoom කරද්දී අපි දන්නවා quality එක loss වෙන්නේ නෑ කියලා. හැබැයි අපි ඉලෙක්ට්‍රොනික් එහෙම නැත්නම් software හරහා zoom කරොත් අපි දන්නවා pixel ඇදෙන්න පටන් ගන්නවා. ඉතින් electronic stabilization වලට වඩා optical image stabilization වැදගත් වෙන්නේ මෙන්න මේ හේතු නිසා.
මේ ෆෝන් එකේ අපිට බලා ගන්න හම්බ වෙනවා විශේෂයෙන් මේ සෙල්ෆි කැමරා එකේ පවා ඔප්ටිකල් ඉමේජ් ස්ටේබිලයිසේෂන් තියෙනවා. මේක නිසා ඔයගොල්ලන්ට නොසෙල්වි ගොඩක්ම ස්ටේබල් වීඩියෝස් පවා ෂූට් කරන්න මේක සෑහෙන උදව්වක් වෙනවා. සාමාන්‍ය විදිහට ඉඳගෙනත් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මේ වෙද්දි TikTok වගේ platforms trend වෙද්දි අනිවාර්යයෙන් selfie camera එක Instagram හැම social media එකක්ම පාවිච්චි කරද්දි මම හිතන්නේ stabilization ගැන මාරම් වැදගත්. අද මිනිස්සු පුරුදුලා ඉන්න තමන්ගේ memories හැම දෙයක්ම smartphone එක ඇතුලේ capture කරගන්න. ඉතින් මේ වගේ features එකතු කරන්න පුළුවන් ඉච්ච එක ඇත්තටම සෑහෙන ලොකු දෙයක්. ඉතින් මේ විදිහට අපිට ලැබෙන්නේ megapixel 44ක selfie camera එකක්. ඊට අමතරව වැදගත්ම දේ තමයි dual spotlight. ඔයා කලින් මගේ Vivo videos බලලා දෙනවා දන්න Vivo ලගේ අවසානයේ release වෙච්ච හැම ෆෝන් එකේම night mode එක කොච්චරම හොඳ මට්ටමක තිබුණාද කියලා. එකපාරක් මම සිංගප්පූරුවට ගිහලා වීඩියෝ එකක් හැදුවා. එකපාරක් මම නුවරඑළියට ගිහලා vlog එකක් හැදුවා. මේ දෙකම සම්පූර්ණ Vivo phones වලින් shoot කරේ. ඉතින් මේ වෙද්දි මම photo samples අරගෙන මේක සම්පූර්ණ විස්තර කරා. මේ පාර තවත් පියවරක් ඉස්සරහට ගෙනියලා තියෙනවා. ඒ තමයි selfie dual spotlight. එහෙම නැත්නම් මේ තියෙන flash lights දෙක selfie camera එකට ඇවිල්ලා තියෙන. සෑහෙනම interesting. තවත් ලයිට්ස් දෙකක් මේ විදිහට එකතු කරලා තියෙනවා මෙච්චර පුංචි බෙසල් එකක් ඇතුළට. ඉතින් මම ඔයාලට පෙන්නන්න කැමරා සාම්පල්ස් ලෝ ලයිට් වලදී අරගෙන මේ වුණාට අයිඩියක් ගන්න පුළුවන් මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ෆොටෝග්‍රැෆි වලට ලයිට්නින් සෑහෙන වැදගත්. මොකද එතකොට තමයි ඉමේජ් එකේ තියෙන ඩීටේල් ගොඩක් වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ දෙයටත් ලෑස්තිලා තමයි Vivo V21 එක අපි ගාවට එන්නේ. ඉතින් ඔයාලට තේරෙනවද මේ ෆීචර්ස් ඔක්කොම පාවිච්චි කළා. මේකේ තියෙන ඔප්ටිකල් ඉමේජ් ස්ටේබිලයිසේෂන්, ඒ වගේ මේකේ තියෙන මේ ලයිට්නින් හැම දෙයක් මේ වගේ Vivo වල මෙච්චර කාලයක් ඒගොල්ලන්ගේ අරගෙන ආපු ඇල්ගොරිතම්ස් මේ නයිට් මෝඩ් එකට ඒගොල්ලෝ කරගෙන ආපු දේවල් වෙනස්කම් ඉම්ප්‍රූව්මන්ට්ස් මේ හැම දෙයක්ම එකතු කරලා ගොඩාක් ස්ටේබල් ෆොටෝස් කැප්චර් කරන්න, ස්ටේබල් සෙල්ෆි වීඩියෝස්, සෙල්ෆි ෆොටෝස් කැප්චර් කරන්න, නයිට් මෝඩ් එකේ යටතේ නයිට් ෆොටෝස් කැප්චර් කරන්න අපිට දැන් Vivo V21 එකත් එක්ක අවස්ථාව තියෙනවා. හරි, සෙල්ෆි කැමරා එක ගැන ගොඩක් දේවල් අපි කතා කරා. අපි රියර් කැමරා එක පැත්තට එමු. මෙගාපික්සල් 64ක මේන් කැමරා එකක් අපිට මුලින්ම බලා ගන්න හම්බ වෙනවා. මේ මේන් කැමරා එකේ තියෙන විශේෂත්වය තමයි කලින් කියපු OIS ටෙක්නොලොජි එක මේ කැමරා එකෙත් අපිට බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක ස්ටේබල් වීඩියෝස් කැප්චර් කරන්න ගොඩක් වටිනවා මේ කැමරා එක. ඒත් එක්කම අර මම කලින් කිව්ව විදිහට මේකේ තියෙන ඩීටේල් මේ වැඩි මෙගාපික්සල් ගානත් එක්ක ගොඩක් හයි රෙසොලූෂන් ඉමේජස් කැප්චර් කරන්න. ඒ වගේ මේ ඩීටේල්ස් මම අර කලින් කිව්ව විදිහට ඔයාලට ෂෝට් මූවි එකක් උනත් ෂූට් කරන්න පුළුවන් මට්ටමක හොඳ ස්ටේබිලයිසේෂන් එකක් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙන මේ ප්‍රයිස් පොයින්ට් එකත් එක්ක ගනිද්දි ඉතින් මේකේ මම තවත් වීඩියෝ එකක් හදනවා. ඒත් වෙනකන් ඉන්නේ ඒත් එක මම Instagram එකේ follow කරන්න ඉස්සර ගිහින් කියලා search කරලා වැඩිදුරට V21 එකෙන් ගත්ත photo samples videos වගේ දේවල් ඔයගලන්ට මගේ social medias වල බලා ගන්න පුළුවන්. ඒ වගේ megapixel 8ක wide camera එකක් ලොකු wide range එකක් capture කරන්න. ඒ වගේ megapixel 2ක macro camera එකක් තියෙනවා. ගොඩක් sharp විදිහට objects capture කරනවාට මේ පේන්නේ මම Vivo V21 එකෙන් capture කරපු photo samples කීපයක්. ඊළඟට ගොඩ දෙනෙක් හොයන්නේ performance පැත්ත. ඉතින් games සෙල්ලම් කරන්න විතරක් නෙමෙයි මේක application launch කරද්දී අපි දිනදා ජීවිතේ වැඩ ටික කරගන්න ගොඩක් smooth experience එකක් තියෙනවා. මෙන්න මෙතනදී අපිට කතා කරන්න පුළුවන් මේ ෆෝන් එකේ ඉන්න කලින් කතා කරපු 8GB RAM එක ගැන. 8GB RAM එකට අමතරව තවත් 3GB RAM එකක් අපිට එකතු කරගන්න හැකියාව තියෙනවා. මේ එකතු කරගන්නවා කියන්නේ ඉන්ටරෙස්ටිං වැඩක්. අපිට ෆෝන් එකේ settings වලට ගිහලා මේක RAM and storage space වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් RAM කියන කොටසේ extended RAM කියලා option එකක් තියෙනවා. අපි දන්නවා මේ ෆෝනේ GB 128ක internal storage එකක් එනවා කියලා. මේ internal storage එකෙන් GB 3ක් පාවිච්චි කරනවා RAM එක විදියට. මේක කරන්නේ කොහොමද? මේකේම වෙන වීඩියෝස් 3ක් විතර මේ වෙද්දි මගේ channel එකේ හදලා තියෙනවා කලින්. අපිට පුළුවන් හැකියාව තියෙනවා සාමාන්‍ය පාවිච්චි කරන storage එකක් RAM එකක් විතර පාවිච්චි කරන්න. කෙනෙක්ට හිතන්න පුළුවන් මේක 100%ක්ම සාර්ථක නෑ කියලා. වෙන්න පුළුවන්. හැබැයි බොහොමයක් දුරට මේක සාර්ථකයි කියලා මම කලින් වීඩියෝස් වල මම ඔප්පු කරන බව පෙන්නලා තියෙනවා. ඉතින් මේකේ ඩීටේල් ඕන කට්ටියට මම කලින් කිව්ව විදිහට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. නමුත් හැමෝටම මේක අවශ්‍ය වෙන එකක් නෑ නිසා මම මේකේ වීඩියෝ එක දික් වෙන නිසායි මේක එක්ස්ප්ලেইন කරන්නේ නෑ. නමුත් බේසිකලි ඔයාලට 11GB දක්වා RAM එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් ඔප්ෂන් එකක් මේ විදිහට ලැබෙනවා. ඊට අමතරව MediaTek chipset එකෙන් powered වෙන්නේ. ඒ වගේම 7 nanometer octa-core chipset එකක් තමයි අපිට මේ විදිහට ලැබෙන්නේ. මේකත් එක්ක ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් එකක් ගේමින් එක්ස්පීරියන්ස් එකක් අපිට අරගන්න පුළුවන්. විශේෂයෙන්ම අපිට දන්නවා Vivo ලගේ Ultra Gaming Mode කියලා ගේමින් මෝඩ් එකක් එනවා. මේකත් එක්ක අපි සෙල්ලම් කරන හැම ගේම් එකක්ම ඔප්ටිමයිස් වීමකට ලක් වෙනවා. එහෙම නැත්නම් බූස්ට් වීමකට ලක් වෙනවා. ඒත් එක්කම බෑග්ග්‍රවුන්ඩ් එකේ එන්න පුළුවන් අපිට විවිධ කරදර ස්මාර්ට්ෆෝන් එකේ එන්න පුළුවන් විවිධ calls messages notification වගේ දේවල් අපිට manage කරලා අපේ ගේම් එකට සම්පූර්ණයෙන් වැඩිපුරම අවධානයක් සහ වැඩි performance එකක් අපිට අරගන්න පුළුවන් විදිහට තමයි මේ ගේමින් මෝඩ් එක සකස් වෙන්නේ. මේකත් එක්ක ගේම් සෙල්ලම් කරන අයට මේක සෑහෙන වැදගත්. ඉතින් මම මේ ගේම්ස් කිහිපයක්ම සෙල්ලම් කරා. මට නෝටිස් වෙන කිසිම ගැටලුවක් බලා ගන්න බෑ. ගේම්ස් ගොඩක් වේගෙන් launch වෙනවා. ඉතින් ඒත් එක්කම කිසිම ප්‍රශ්නයක් නැතුව පොඩිවත් ලැග් වීමක් අරතර ඉන්ටර්නෙට් එකේ පොඩිවත් ලැග් වීමක් මට බලා ගන්න හම්බුනේ නැහැ. ඒ වගේ ඕවරෝල් ෆෝන් එකේ හීට් මැනේජ්මන්ට් උස් සෑහෙන්නම හොඳයි. ඉතින් ගොඩක් වෙලා සෙල්ලම් කරා බැටරි එක ගොඩක්ම ස්ටේබල් අපිට බලා ගන්න හම්බෙලා සෑහෙන හොඳ බැටරි ලයිෆ් එක මම පාවිච්චි කරන්න ගත්ත පහුගිය පැය කිහිපය ඇතුළත මට එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන් වුණා. මේක ගැන විස්තර මම ඊළඟ මගේ වීඩියෝ එකේදී මම අරගෙන එන්නත් තව ටික දවසක් මේ ෆෝන් එක පාවිච්චි කරා. නමුත් බේසිකලි මේ වෙද්දි
මේක බැටරි ලයිෆ් එක ගැන ඇත්තටම මම සතුටු වෙනවා. ඩිස්ප්ලේ එක පැත්තට පොඩ්ඩක් ගියොත් අපි ඩිස්ප්ලේ එක බලා ගන්න හම්බෙන අගල් 6.4ක E3 AMOLED ඩිස්ප්ලේ එකක්. අපිට මේකත් එක්ක ගොඩක් true colors experience කරන්න හැකියාව තියෙනවා. ගොඩක්ම ලස්සන ගොඩක් accurate colors display එක experience කරපලා වීඩියෝ එකක් මූවි එකක් බලන කෙනෙක්ට මේක වැදගත් වෙනවා. ඒත් එකම 500 nits brightness එකක් අපිට බලා ගන්න හම්බෙනවා. 500 nits කියන්නේ සෑහෙන හොඳ brightness range එකක්. ඉතින් ඒක නිසා outdoor වලදීත් අපිට කිසිම ප්‍රශ්න නැතුව අපේ phone එකේ තියෙන දේවල් පැහැදිලිව කියව ගන්න පාවිච්චි කරන්න අපිට හැකියාව තියෙනවා. ඒ වගේම මේක wow factor එකක්. මේ ෆෝන් එකේ 90Hz ඩිස්ප්ලේ එකක් ලැබෙනවා. එහෙම නැත්නම් 90Hz refresh rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි අපිට මේ ෆෝන් එකේ ලැබෙන්නේ. මේක නැවතත් mid range ෆෝන් එකට සෑහෙන්නම වැදගත් දෙයක්. ඒ වගේම බයෝමෙට්‍රික්ස් ගැන කතා කරද්දී Vivo ලගේ සුපුරුදු in display fingerprint එක අපිට බලා ගන්න හම්බ වෙනවා. මේක මේ පාර තවත් ස්පීඩ්. ඉතින් මම මේක පවර් වලට පේන්නේ නැති මම මේක යූස් කරද්දී ඊටමත් වේගකින් ඩිස්ප්ලේ එක ඇතුලේ තිබුණත් තවදුරටත් මේ fingerprint එක සාමාන්‍ය එකක් වගේ හොඳටම වැඩ කරනවා. මීට අමතරව කෙනෙක්ට face recognition ඕන නම් මේ ෆෝන් එකේ face recognition technology එකක් තියෙනවා. ගොඩම ඩීටේල් selfie camera එකක් ඉන්නේ. ඒකට එක්ක අපිට ගොඩම පහසුවෙන් අපේ මූණ අඳුරගෙන මේ ෆෝන් එක unlock කරගන්න හැකියාව තියෙනවා. ඒත් එකම අවසාන වශයෙන් සියලුම Google application මේ වගේ තවත් Vivo ල විසින් හඳුන්වලා දෙන application කිහිපයක් pre-installed විදිහට ලැබෙනවා. ඒත් එක්ක මේ ෆෝන් එකේ run වෙන්නේ Fun Touch OS එක. මම කලින් වීඩියෝස් වලදී කතා කරලා තියෙන විදිහට Vivo ලගේ cake වලට දාන icing එක වගේ හරියට ගත්තොත් ඒ කියන්නේ මේක ඇත්තටම තියෙන Android එක ඒක උඩින් Fun Touch OS 11.1 එක තමයි run වෙන්නේ. මේකත් එක්ක මම අර කලින් කතා කරපු ultra gaming mode ඇතුළු සෑහෙන දේවල් ප්‍රමාණයක් මේ ස්මාර්ට්ෆෝන් එක ඇතුලේ පැක් කරලා එවලා තියෙනවා. ඉතින් ටික ඩීටේල් කතා කරා. හැබැයි මම විශ්වාස කරනවා මම හැමදාම කවර් කරා කියලා මොනවා හරි මිස් වුණා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔයාලට තියෙන අදහස් දැනගන්න ඕන දේවල් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒතකොට මට පුළුවන් ඊළඟට මම හදන වීඩියෝස් වලදී මේ ගැන කතා කරන්න. ලයික් කරන්න, සෙගික් Facebook page එකට වගේ ෆලෝ කරන්න. මම Instagram එකේ මම අරගන්න ෆොටෝස් අනුස් වගේ දේවල් ඔයාලා ගාවට වගේ ගන්න පුළුවන්. ඉතින් ගොඩක් සුදු වීඩියෝස් අරගෙන යන අරබුට අපි ආයතලත් විදිහ හැම එක. ඔයාලා හැමෝටම සුබ දවසක්.